right දැන් අපිට number series එකක් තියෙනවා. number series එකක් තියෙනවා. එහෙම නැත්නම් number series එකක් අපි enter කරනවා. enter කරද්දී අපි කතා වුණා negative number එකක් enter කරොත් negative number එකක් enter කරොත් numbers enter කරන වැඩේ නවතින්න ඕනි. ඊට පස්සේ user ට output එක යන්න ඕනි. මේ program එකේ හැටියට අපෙන් අහලා තියෙන්නේ මේ numbers ටික sort කරලා minimum maximum පෙන්වන්න ඕනි. එහෙම නැත්නම් අපිට එකතුව පෙන්වන්න කියන්න පුළුවන්, average එක පෙන්වන්න කියන්න පුළුවන්, මාතය පෙන්වන්න, මධ්‍යස්ථය පෙන්වන්න, මධ්‍යන්නය පෙන්වන්න. එහෙම නැත්නම් සංඛ්‍යානේ තියෙන අනිකුත් දේවල් ගොඩක් outputs තියෙන්නේ. මේ ඒ වගේ දේවල් පෙන්වන්න කියන්න පුළුවන්. මේ තියෙන items වල මිල ගණන් නම් මේ ටික එන්ටර් කරාට පස්සේ මෙච්චර discount එකක් දෙනවා. එහෙම නැත්නම් මෙන්න මෙච්චර item ප්‍රමාණයක් නම් එන්ටර් කරලා තියෙන්නේ use පාරිභෝගිකයට මෙන්න මේ වගේ discount එකක් දෙනවා වගේ අමතර ප්‍රශ්න එන්න පුළුවන්. එතකොට ටිකක් සංකීර්ණයි. ඇත්තටම අද කරන කොටස ටිකක් advance. බලන්න තේරුම් ගන්න පුළුවන් වෙයි. එහෙම නැත්නම් රෙකෝඩ් කරන නිසා ඔයගලන්ට නැවත රිෆර් කරන්න පුළුවන් වීඩියෝ එක. දැන් එතකොට අපිට number series එකක් insert කරගන්න ඕනි. කෙලින්ම අපි loops වලට යනවා. මෙතනදී අපිට for loop එකක් පාවිච්චි කරන්න අමාරුයි. මොකද අපි දන්නේ නැහැ කොච්චර වාර ගානක් මේ loop එක ක්‍රියාත්මක වෙන්න ඕනේද කියලා. එතකොට අපි VB වලදී ඉගෙන ගත්ත loops වර්ග අපි 7ක් විතර ඉගෙන ගත්තා. ඒ loops වලින් වඩා සුදුසු loop එකක් මෙතෙන්දී පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් iterations ගණන තීරණය කරලා නැත්නම් අපි පාවිච්චි කරන්නේ for loop එකක් නෙවෙයි වෙනත් loop එකක්. මම මෙතෙන්දී පාවිච්චි කරනවා while loop එකක්. while ඊට පස්සේ මෙතනට අවශ්‍යයි condition එකක්. right මෙතනට අපි condition එකක් දානවා. ඊට පස්සේ අපිට පුළුවන් end while කියලා දාන්න. එතකොට මෙතන condition අපි type කරන්න ඕනි මොනවද conditions තියෙන්නේ කියලා. ඒ condition එක හැදෙන්නේ variables වලින්. අපි මුලින්ම variables declare කරලා ඉමු. dim දැන් අපිට අවශ්‍යයි number එකක් insert කරගන්න. මේ number එක අපිට x කියලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඕනෑම number එකක් නම් number කියලා ගන්න පුළුවන්. num කියලා ගන්නත් පුළුවන්. right? So a collection of numbers, any integer කියන අදහසින් අපිට x ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නා variable එකක් ගන්නකොට meaningful වෙන්න ඕනේ. මෙතන ඕනෑම number එකක් ඕනෑම අගයක් කියන අදහසින් අපි x variable එක ගමු. right? x is any integer greater than or equal to 0. right? එහෙම නැත්නම් බිංදුව හෝ ඊට වැඩි integer එකක් කියන එක අපිට කියන්න පුළුවන් ඍණ නොවන integer එකක් is any number, any integer or any non-negative integer. Non-negative integer. X is any non-negative integer. right? මේ වගේ අපිට කමෙන්ට් එකක් දාගන්න පුළුවන්. ඒකවල ප්‍රශ්නයක් නැහැ. dim x as integer. right? ඊට පස්සේ දැන් අපි while කියලා දැම්මොත් එහෙම මොකද්ද මෙතනට ගන්න condition එක. දැන් අපිට වෙනද වගේ x කුඩයි 5යි x කුඩයි හෝ සමාන 5යි x විශාලයි 10යි ඒ වගේ එකක් මෙතනදී ගන්න බෑ. හැබැයි අපේ ටෙක්නික් එක අපි කිව්වා මේ user numbers enter කරන්නේ ඍණ සංඛ්‍යාවක් enter කරනකම්. ඍණ සංඛ්‍යාවක් enter කරනකම්. එතකොට input එක අපි කලින් ගත්තත් එහෙම මෙතන ගන්න පුළුවන් x විශාලයි බිඳුව. මේ වගේ condition එකක් අපිට දාන්න පුළුවන්. මෙහෙම දානවා නම් x වල input එක while වලට කලින් ගන්න ඕනි පළවෙනි input එක.
මොකද x වලට අගයක් නැතුව මෙතන කන්ඩිෂන් එකක් විදිහට රන් කරද්දී යූස් කරන්න බෑ. right මම මේ කට්ටිය සද්දයක් නැති ඉඳ බැලුවේ කට්ටිය ඉන්නවද කියලා. 100 දෙනෙක් ඉන්නවා ප්‍රශ්නයක් නැහැ. මෙහෙම ගන්න පුළුවන්. මෙහෙම ගන්නවා නම් x වලට ඉන්පුට් එකක් කලින් ගන්න ඕනේ අපි. එහෙම නැත්නම් අපිට පුළුවන් ලූප් එක ඇතුළේදී ලූප් එක ටර්මිනේට් කරන්න මෙතනට true කියලා දාලා. දැන් බලන්න මෙහෙම තියපුවාම මේ ලූප් එක කන්ඩිෂන් එකකින් බ්‍රේක් වෙන්නේ නැහැ. හැමදාම සත්‍යයි. හැමදාම සත්‍ය වෙන දෙයක් කොයි වෙලාවකවත් අසත්‍ය වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ දන්නවා while loop එක කන්ඩිෂන් එක අසත්‍ය වුණාම තමයි ලූප් වෙන එක නවතින්නේ. දැන් මෙතන true කියලා තියෙනවා. ඒ කියන්නේ කන්ඩිෂන් එක true. සාමාන්‍ය කන්ඩිෂන් එක විදිහට අපි ගන්නේ බූලියන් රිසල්ට් එකක් එහෙම නැත්නම් බූලියන් ටෙස්ට් එකක් කියලා අපි කියනවා. ඒ බූලියන් ටෙස්ට් එක true නම් රිටර්න් වෙන්නේ කන්ඩිෂන් එක හැම වෙලාවෙම true. ඒ කියන්නේ ලූප් එක නවතින්නේ නැහැ. එහෙනම් මේ ලූප් එක ඇතුලේ මේක නවතින ක්‍රමයක් තියෙන්න ඕනේ. කන්ඩිෂන් එකක් තියෙන්න එපා. මොන වෙලාවටද? if x less than 0 then exit while. right අපිට මෙහෙම කියන්න පුළුවන්. x වලාගේ බිඳුවට වඩා අඩු වුණොත් ලූප් එකෙන් exit වෙන්න. right ලූප් එකෙන් exit වෙන්න. එහෙම දාන්න පුළුවන්. අපි ගන්නේ for loop එකක් නම් අපි ලියන්නේ මෙතන exit for. අපි ගන්නේ do while loop එකක් නම් do මුලට එන loop එකක් නම් exit do. ඒ වගේ අපිට break කරන්න පුළුවන්. අපි කියනවා immediately break කරනවා කියලා. ඊට අමතරව current iteration එක skip කරන්න ඕන නම් continue කියන වචනේ අපි පාවිච්චි කරනවා. මෙතන ඕනි current iteration එකක් skip කරන්න නෙවෙයි condition එකක් satisfy කරද්දී loop එකෙන්ම අයින් වෙන්නේ. ඒ කියන්නේ number series එකක් enter කරනවා නම් ඒ enter කරන එක නවත්තන්න. ඒ වගේ වැඩකදී තමයි ඕනි වෙන්නේ. numbers ටික අපි store කරන්න ඕනි. numbers 100ක්ද 50ක්ද ඕනෑම numbers ප්‍රමාණයක් අපි store කරන්න ඕනි. numbers series එකක් store කරන්න නම් අපි arrays ඉගෙනගෙන තියෙන්න ඕනි. arrays කියන concept එක මම මුලදී මේකට කවලම් කරන්නේ නැහැ. arrays නැතුව අපි බලමු number series එකක් අරගෙන ඒ number series එකේ එකතුව ගන්න කොහොමද කියලා. ඒක තේරුම් ගත්තට පස්සේ අපි එකතුව කියන එක අයින් කරලා number series එකක් array එකට save කරලා ඊට පස්සේ අපි බලමු ඒ array එකේ කරන calculations කොහොමද කරන්නේ කියලා. right එතකොට අපිට පුළුවන් user ගේ input ගන්න console.write or write line කියලාම තියමු. enter a number. ඊට පස්සේ අපි input එක ගන්නවා x ට console.readline. right මේවා අපි කීප සැරයක්ම කරා input එක ගත්තා user කෙනා input කරන්න number එකක් input කරගන්නවා input කරගත්තට පස්සේ බලනවා මේ number එක බිඳුවට වඩා අඩුයිද බිඳුවට වඩා අඩුයි නම් numbers insert කරගන්න එක නවත්තන්න සහ මේ enter කරපු number එකත් නොසලකා හරින්න. එහෙම නෙවෙයි නම් enter කරලා තින්නේ ඍණ සංඛ්‍යාවක් නෙවෙයි නම් right අපි කියනවා else නම් else නම් මොකද කරන්නේ මේ numbers ටික එකතු කරන්න. එහෙනම් ගන්න variable එකක් sum plus x. right එතකොට sum කියන එකට අපි මූලිකාගයක් දීලා මෙන්න මේ විදිහට enter කරන සියලුම සංඛ්‍යාවල එකතුව දාගන්නවා. ඍණ සංඛ්‍යාවක් enter කරොත් මේ enter කරගෙන යන වැඩේ නවතිනවා. right ඊට පස්සේ අපිට පුළුවන් display කරන්න මේ loop එකෙන් පස්සේ එයා enter කරලා තියෙන numbers වල එකතුව. console.write නැත්නම් write line
The summation is in the variable sum. right. ඊට පස්සේ program එක exit වෙන එක පොඩ්ඩක් නවත්තන්න අපි read key එකක් දානවා console.read key. right. අපි මේ program එක run කරලා බලමු. right. අපිට කියනවා enter a number. ඔයගලන්ට පේනවා cursor එක යටින් තියෙන. හේතුව තමයි අපි පාවිච්චි කරේ right line කියන එක. එතකොට right line නම් පේලියක් ගිහිල්ලා තමයි අපෙන් input එක ඉල්ලන්නේ. මම enter කරනවා 10. enter a number. දැන් enter කරනවා 11. enter a number. enter කරනවා 9. enter a number. දැන් කීයද 20යි. තව 30ක් දැම්මා. දැන් 50 වෙන්න ඕනේනේ. right. දැන් enter a number කියපුවම මම ඍණ සංඛ්‍යාවක් enter කරනවා. ඍණ 1 60යි. the summation 60. ඒත් ඔයගලන්ට වැඩි පැහැදිලි වෙන්නේ නැති. නැවත වාරයක් run කරමු. මම මෙතන right line උනට right දානවා ටිකක් පහළට ගියාම නිකන් හුරු නෑ වගේ. right. නමුත් උත්තරේට අපි right line එකක් තියෙන්න ඕනි. මොකද ඊළඟ පාර number එකක් enter කරන්න කියන එක පහලින් එන්න ඕනේ නිසා. enter a number 4 5 7 8 4 1 numbers ගන්න තියෙන ඍණ ඕනෑම ඍණ සංඛ්‍යාවක් ඍණ 5යි. the summation 29. right. අපි නැවත වාරයක් බලමු program එක. මම ගත්ත x කියලා variable එකක් comment එකක් දැම්ම මේක non negative integer එකක් කියලා. x සහ sum විතරයි අපිට අවශ්‍ය වෙන්නේ මෙතෙන්දි variables විදිහට. sum initialize කරා 0 වලට. ඊට පස්සේ loop එකක් දාගත්ත නොනවතින true condition එක true නොනවතින loop එකක් අපි කියනවා infinite loop. infinite loop එකක් break කරන්නේ loop එක ඇතුලේ තියෙන condition එකක් එක්ක exit statement එකක් පාවිච්චි කළා. මම ගත්තේ while loop එකක් නිසා මම exit while කියන statement එක පාවිච්චි කරනවා x වලගේ ඍණ නම් loop එකෙන් exit වෙන්න කියලා. right. එතකොට user එකෙන් input එක ගන්නවා. ගන්න input එක x ට ආදේශ කරනවා. ආදේශ කරාට පස්සේ ඍණ නෙවෙයි නම් enter කරලා තියෙන්නේ මම ඒ number එක දාගන්නවා sum වලට. right. ඊට පස්සේ summation එක පෙන්නනවා. ඔයගලන්ට මේ ක්‍රමෙම පාවිච්චි කරන්න පුළුවන්. යම් කිසි සංඛ්‍යාවකට වැඩි අපි හිතමු ළමයින්ගේ ලකුණු insert කරනවා නම් 50 හෝ ඊට වඩා වැඩියෙන් ලකුණු ගත්ත ළමයි කී දෙනෙක් ඉන්නවද? minimum ලකුණු කොච්චරද? maximum ලකුණු කොච්චරද? ඒ වගේ දෙයක් වුණත් මේ ආකාරයට හොයන්න පුළුවන්. right. දැන් අපිට minimum හොයන්න කියලා කිව්වොත් මේ numbers ටිකේ දැන් අපේ ප්‍රධාන ප්‍රශ්නේ පැත්තක නමුත් එතනට ළඟා වෙන්න නම් අපි මේ ටික ටික ක්ලියර් කරගන්න ඕනේ. ඔව් රමේෂ් කතා කරන්නේ. ඇයි සර් මේ නෙගටිව් නම්බර් එක ඇඩ් කරාම ලූප් එකේ while loop එක break වෙන්න හැදෙන්නේ? මට එහෙම ගන්න හිතුණා. ඒ කියන්නේ අපි මොකක් හරි මේ අපිට අවශ්‍යනේ මොකද්ද? ලූප් එක නවත්තන්න ක්‍රමයක් නේ. අන්නේ ලූප් එක නවත්තන්න ඕනි ක්‍රමයේ විදිහට මම යෝජනා කරා අපි ඍණ සංඛ්‍යාවක් ඉන්සර්ට් කරොත් මේක නවත්තමු කියලා. එහෙම නැත්තම් ඔයගලන්ට වෙන වෙන ක්‍රම යෝජනා කරන්න පුළුවන්. දැන් අපේ ප්‍රශ්නේ හැටියට තියෙනවා suggest කරන්න a technique to terminate the series of numbers entered by the user කියලා තියෙනවා. අන්නේ ක්‍රමයේ විදිහට මම ගත්තා ධන සංඛ්‍යාව විතරයි අපි එකතුවට ගන්නේ ඍණ දැම්මොත් නවත්තන්න කියලා. ඒතර මේ මොකක් හරි letter එකක් press කරන්න හරි space bar එක බලන්න හරි පුළුවන්. space bar එක press කරලා terminate වෙන්න කියන්න පුළුවන්. එහෙම නැත්නම් letter එකක් press කරොත් පුළුවන්. escape key එක press කරොත් tab key එක press කරොත් එතකොට තමොනියම් keys press කරපුවාම වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි ඍණ සංඛ්‍යා මේ වගේ series වලට insert කරගන්නවා අඩු නිසා නේද? normally අපි සාමාන්‍ය සංඛ්‍යා කිව්වම අපිට මතක් වෙන්නේ ධන සංඛ්‍යානේ. ඍණ සංඛ්‍යාත් එක්ක අපි ගණන් කරනවා අඩුයි. එතකොට මම මෙතෙන්දි ටෙක්නික් එකක් විදියට ගත්තා. මේ number series එක positive. ඒ නිසා negative number එකක් enter කරොත් series එක enter කරන එක නවතින්න ඕනේ කියලා. ඒ වෙනුවට ඔයගලන්ට කැමති condition එකක් දාගන්න පුළුවන්.
right අපි බලමුද දැන් මේ ප්‍රෝග්‍රෑම් එක මේ විදිහට මිනිමම් හොයන්න කියලා අපි කිව්වොත් මේ සීරීස් එකේ මිනිමම් එක හොයන්න කියලා කිව්වොත් right එහෙම මිනිමම් එක හොයන්නත් පුළුවන්. එහෙම නැත්නම් මැක්සිමම් හොයන්න කියලා කිව්වොත් මැක්සිමම් හොයන්නත් පුළුවන්. ඇවරේජ් එක හොයන්න කියලා කිව්වොත් මේ සම් වෙනුවට මෙතන අදාළ කැල්කියුලේෂන් එක දාන්න තියෙන්නේ. right අපි එහෙමනම් arrays වලට මාරු වෙමු. arrays පාවිච්චි කරලා මේ වැඩේ අපි කරමු. numbers ගණනාවක් ඇතුළත් කරලා කොහොමද calculations කරන්න කියන එක.